බලන්න කොහොමද මේ ලස්සනට මේ එළවලු කොහොමද කපාගන්නේ කියලා. අපිට දැන් මේ පොඩ්ඩක් කියලා දෙන්නකෝ මේ කොහොමද ලස්සනට මේ එළවලු කපාගන්නේ කියලා අපේ. ගොඩක් කටින් වර්ග තියෙන වෙජිටබල් ඒවලට අපි බලමු ඉස්සෙල්ලා ලංකාවේ ක්‍රමයට ගොඩක් වැදගත් වෙන කටින් වර්ග මොනවද කියලා. සාමාන්‍ය අපි කෑමක් හැදුවා දානවා කෑලි කපලා කොහොමද දාන්නේ කියලා දන්නේ නැහැ. ඒ බේසික් ක්‍රමයක් තියෙනවා. ඒකට කියන නමක් තියෙනවා. අපි බලමු ඒක කොහොමද කපන්නේ. පිහිය අල්ලන හරි ක්‍රමය තමයි මේක. අපි ගන්නවා ඉස්සෙල්ලා අපි බලමු නූඩල්ස් එකකට දාන්න කපාගන්නේ කොහොමද කියලා. අපි මෙහෙම ස්ලයිස් ටිකක් කපාගෙන මේ නූඩල්ස් එකට මේකට අපි කියනවා නම ජුලියන් කියලා. ජුලියන්. ඔව්. ඒ කියන්නේ නම ජුලියන්. ඊට අමතරව ඊට පස්සේ අපි බලමු රයිස් එකකට රයිස් එකට කපා ගන්න විදිය තමයි මේක නේද? සාමාන්‍යයෙන් ජුලියනුත් දානවා. ඒ වුණා රයිස් එකකට අපි මෙහෙම දාගෙන මේකට කියන්නේ පොඩි ඩයිස් කපා ගන්න. මේකට අපි කියන මැසිඩෝනි කියලා. මැසිඩෝන් නේ? ආ. මේක අපිට කැරට්, ගෝවා, පොටැටෝ, බීන්ස් වර්ග ඕන දෙයක් කපා ගන්න පුළුවන් මේ හැඩයට. ඊට ඒකම මෙහෙම කපාගෙන එහෙනම් අපි හීනියට කැපුවොත් මේකට කියනවා පේසානි කියලා. පේසානි. ඔව්. මේක පේසානි සාමාන්‍ය රයිස් වලට මොන්ගෝලියන් රයිස් වලට එහෙම දානවා. අපි ඒ ටික වෙනම පොඩක් තියමු. අන්න හරි. එතකොට අපිට ඕකේ. ඊට පස්සේ අපි ඩෙවල් එකකට වගේ කපා ගන්නවා නම් මේක ස්ලයිස් කපා ගන්න ඕන. ඒකට කියනවා ස්ලයිස් කියලා. ස්ලයිස්. සාමාන්‍ය ඩෙවල් එකට මේක මේ විදිහට තමයි කපන්නේ. කැරට්, ලීක්ස්, ඒත් කැබේජ්. ඒ ටික. ඊට අමතරව අපි දැන් චොප්සි කියලා අපි දැන් කඩෙන් ගන්න එක සාමාන්‍යයෙන් තියෙනවා. මේක මිලි ෆිලි පොඩි හැඩයට යන්නේ නේද? දෙපැත්තට යන්නේ නේද? ඒක හැඩයට තමයි කපන්න ඕන. රයිට්. ඔය වගේ කපාගෙන මේකත් කැබේජ්, කැරට්, ලීක්ස් ඒ වගේ හැඩයට තමයි කපන්නේ. මේක තමයි මේ ටික තමයි අපිට සාමාන්‍ය ලංකාවේ කෑම පොඩක් භාවිත වෙන ඒවට. භාවිත වෙන මේ ක්‍රම පහකට කොහොමද එළවලු කපා ගන්න කියලා තමයි අපේ මේ චෙෆ්ස් බ්‍රාන්ඩ් මේ පෙන්වන්නේ. එක තාලෙට තමයි මේක තියෙන්නේ. ඔයාලට මේ ඔක්කොම එකපාර කරන්න ඕන එකින් එක ඉගෙන ගත්තාම හරියි. ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඔක මහ ලොකු දෙයක් නෙමෙයි. හොඳ කැපෙන පිහියක් ගත්තා නම් අත කපා ගන්න ඕන. අත කපා ගන්න කරන්න පුළුවන්. පිහිය කැපෙන්නයි ඕන. හොඳට පිහිය කැපෙන්න. පිහිය සමහර පිහිය තියෙන දෙපැත්ත කොයි පැත්තද කැපෙන්නේ කියලා දන්නේ නැහැ. එහෙම කපන්න බෑ. ඔව්. මොකද එතකොට ෆිනිෂින් එකේ ඉන්නේ නේ. හරියට කැපෙන්නේ. ඔව්. ඉතින් මෙහෙම තමයි එළවලු කපා ගන්න. ඒ කියන්නේ මේක මේ කැරට් වල විතරක් අදාළ එකක් නෙමෙයි. ඒක ගෝවා වලට පුළුවන් ලීස් වලට අපිට ඕන වෙජිටබල් විතර අපේ පාවිච්චි කරන අද වර්ග තමයි ගොඩක් කරලා අද ලීක්ස් බොන්චි ඒ වගේ තමයි ඒ කට්ටොල කපන්න පුළුවන් නේ. හරි. ඒක අපි හදන නාද එළවලු ගැන ඉතලා මොනවද මේ විතර තමයි ඕක කපා ගන්න දැනගන්න ඕනේ Tamanට අවශ්‍ය මෙන්න මේ හැඩේ. කියලා ඒක Taman තීරණය කරලා ඉතින් කපා ගන්න. ඉතින් මේ සාමාන්‍යයෙන් හොටල්ස් වල එළවලු කපන විදිහ තමයි මෙන්න මේක.
ඉතින් මගේ YouTube channel එක බලන්න subscribe කරන්න පහලින් comment එකක් දාන්න නැවතත් දවසක ඔයගලන්ට දැනුමක් ලබා දෙන වැඩසටහනක එනතුරු එනම් ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා